Back to our another gameplay videos. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ බස් රේස්. නෑ බං, DC game. අඩෝ මේක තමයි බං අපි දාන පළමු වන ගේම් එක YouTube එකට. අපේ YouTube channel එකට යාළුවනේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 100 පැන්නා. අඩෝ අපිට පට්ට සතුටුයි බං. උඹලා සබ්ස්ක්‍රයිබ් කරපන් නැත්තම් අඩෝ හෙන ගහනවා. මට සබ්ස්ක්‍රයිබර්ස්ලා 1 මිලියන් පන්නන්න ඕනි බං. අඩෝ. අඩෝ අපි දැන් අද ප්ලේ එකක් දාමු බං. අපි අද යන්නේ bus super race, bus race. Bus race එක තමයි යන්නේ. CTB කාරයට මහා පහු කරගන්න බෑ, ප්‍රයිවට් කාරයටත් පහු කරගන්න බෑ. අපි වෑන් එකෙන් යන්නේ බස් රේස්. බස් එක විතරයිනේ බං යන්න පුළුවන්. වෑන් එකේ යන්න බෑ, වෑන් බස් රේස් යන්න බෑ. ඔයාලත් මේක ප්ලේ කරලා බලන්න. ආ ඉතින් ගැම්ම සල්ලි හම්බ වෙනවා. මේ බස් රේස් වල කොහොමද බස් එක? බලනේ. ඔය ඉතින් පට්ට මේ මූද. මේකේ මාළු එහෙම අල්ලන්න බැරිද? පුළුවන් බං. අපි මේ යන්නේ මුහුදේ. අපි මේ වතුර බෑ යන්නේ අර පැත්තේ මිසක් කරන්නේ. වතුර නෙවෙයි යන්නේ, යන්න අපි යන්නේ. ප්‍රයිවට් කාරයට මාව පහු කරගන්න බෑ. බලපන්. ඕක කුහකයා, ඕක කුහකයා. අන්න අපි ගියා. මොකද CTV කාරයා දැන් ඉතින් ඉස්සරහේ. ඕකට මූ මෙතනින් ෂෝට් කට් දාන්න බැරි කියන්නේ බං නේ. ඔව් බං, ඕක ෂෝට් කට් දාලා යනවා. ඊට පස්සේ බස් එක පෙරලා ගන්නවා. එපා. ඕක කුහකයා, ඕක හොරා. අපි ඉස්සෙල්ලා නම් පළවෙනියට වුණා. ඒ අපි මේක පුරුදු වෙලා තියෙන බං ගහන්න. ආයේ අපි එදා ඊයේ ගැහුවාද? ඊට පස්සේ සල්ලි ඊයේ තමයි අපි වෑන් එක ගත්තේ. ඊයේ ඔන්න බස් එක තියෙනවා. ඔකට පුළුවන් යකෝ. අඩෝ ප්ලේ වන් දෙපා. අංකල් අපි ගියා. අපි ගියා මල්ලි. මීට යන්න බෑ. ඇයිද ගන්නද? නියුට්‍රල් ගියා. ඔතන බං ටිකක් බ්‍රේක් ගහලා යන්න. ඒ වගේ. ඒ එනවා ඉක්මනට එනවා. කොහොමද? දුම්බුරට එහෙම දාලා තිබ්බේ. බෑ. අනේ බං ඔය CTB කියන එකට පුළුවන් ද බං ප්‍රයිවට් ලා පහු කරන්න නේද? අපි මුලින්ම තිබ්බ ප්‍රයිවට් බස් එකක් තිබ්බ අපිට ඉස්සර. යාළුවනේ එන්න ගහමු දැන්. අපිට යාළුවනේ මුලින්ම තිබ්බේ ප්‍රයිවට් එකක් යාළුවනේ. ඔව් යාළුවනේ ඒක අපි හදාගත්තා බං. සල්ලි එහෙම එකතු කරලා යකෝ අඩි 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 ඉක්මනට ඉක්මනට යාළුවනේ අඩි බස් එක මොනවද උනේ? අනේ ඉක්මනට අනේ බස් කාරයා උඹට අනේ ඉක්මනට යාළුවා කාර් බ්‍රේක් කරනවා නැත්තම් හරියන්නේ. අඩේ යන්නකෝ අනේ මල්ලි. දැන් පාස් කරත් ටොප් ගහනකොට උඹ ඔයා යාළුවන්ට ගහන්න උඹ ගහනවා අර ගහනවා. ගහන්න ගහන්න. වෙන. ඔයා දැන් නම් ටික ඔයා ඇඟ හෝදන්න ගිය වෙලේ මම මේක ගැහුවා. ආයේ ගැම්මක්ද? යකෝ එක තැනක හප්පුන්නේ බ්‍රේක් ගැහුවත් නෑ. ඉතින් මං යනවනේ කඩාගෙන බස් එක. මම යකෝ බස් එක තව පට්ට පයින්නවා. මං මගේ එදා ගිහින් කැඩිලා හැප්පුණා හැප්පිල්ලක් ආයේ. ඒකට සුක්කන වැඩින්න කරගෙන නැතුව වුණේ. මා පාඩ මේක ඉන් කරන්න ඕනේ අපි. මේක වින් කරන්න ඕනි. ළඟයි දැන්. ළඟයි නේ. ඔව් නෑ තව ටිකක්. මේ හරි එක තියෙනවා. ඔයාලත් මේ ප්ලේ කරලා බලන්න ආ ගැම්මක් නේ. ඔව් බං. හරි හරි අපි වින්. ඒ රුපියල් 1000ක් අඩෝ රුපියල් 1000ක් වුණා. මේ දැන් ඔයාලට පේනවා ඇතිනේ. දැන් ඔයාලට පේනවා ඇතිනේ 2800 තිබ්බ එක වචන 3800 වුණා. එහෙනම් යාළුවනේ අපි අදට යනවා. Good bye. බයි බයි. එහෙනම් වෙන දවසක හම්බෙමු. ආයෙ වීඩියෝ එකක් දාන්න සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයාර් කරන්න.. එහෙනම් අපි ගියා.